සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. ඉතින් ඔන්න අපි අද ආවා අපේ දෙවෙනි පාඩම අරගෙන. අපි අපේ පළවෙනි පාඩමේදී කතා කළේ ඉංග්‍රීසි ඇල්ෆබට් එකේ එන කොන්සනන්ට් සවුන්ඩ් ගැන. ඒ කියන්නේ කොන්සනන්ට් අකුරු වලින් ඒගොල්ලෝ අපිට නිර්මාණය කරලා දෙන ශබ්ද ගැන. ඉතින් අපි අද ඉගෙන ගන්න යන්නේ වවල් පහෙන්. ඒ කියන්නේ A E I O U කියන වවල් පහෙන් ඒගොල්ලෝ අපිට නිර්මාණය කරලා දෙන වවල් සවුන්ඩ් ගැන. ඉතින් අපි අපේ පහුගිය පාඩමේදී කතා කළ කොන්සනන්ට් සවුන්ඩ් වලදී අපිට එක් කොන්සනන්ට් ලෙටර් එකකින් නිර්මාණය කරලා දුන්නේ එක කොන්සනන්ට් සවුන්ඩ් එකයි නේද? B වලින් එයා නිර්මාණය කළ සවුන්ඩ් එක U. C වලින් එයා නිර්මාණය කළ සවුන්ඩ් එක G. ඉතින් මෙන්න මේ විදිහටනේ අපි ඉගෙන ගත්තේ. නමුත් අපි අද මේ ඉගෙන ගන්න යන වවල් සවුන්ඩ් වලදී එක වවල් එකකින් සවුන්ඩ් කීපයක් එයා නිර්මාණය කරලා දෙනවා. අන්න ඒ නිසා තමයි මම කොන්සනන්ට් සවුන්ඩ් කලින් ඉගෙනගෙන ඊට පස්සේ වවල් සවුන්ඩ් ටික ඉගෙන ගමුයි කිව්වේ. අපේ පළවෙනි වවල් එක තමයි A. බලන්න A කියන වවල් එකෙන් නිර්මාණය කරන ඇ කියන වවල් සවුන්ඩ් එක යටතේ අපි ඉගෙන ගන්න යන පළවෙනි වචනය තමයි cat. C අකුරෙන් ශබ්දයක්, A අකුරෙන් ඇ සවුන්ඩ් එකක්, T අකුරෙන් ට් සවුන්ඩ් එකක් එකතු වෙලා තමයි අපි cat කියලා ඒ වචනය ප්‍රොනවුන්ස් කරන්නේ. අපි ඊළඟ වචනය තමයි man. M A N man. ඊළඟ වර්ඩ් එක මොකද්ද? bat. M A T bat. ඊළඟ වචනය තමයි bag. M A G bag. A කියන වවල් එකෙන් අපිට ඊළඟට යා නිර්මාණය කරලා දෙන සවුන්ඩ් එක තමයි o කියන්නේ. Let's go to examples. First one. ball. M O L ball. දෙවෙනි වචනේ තමයි talk. T O K talk. ඊළඟ වචනේ තමයි don. D O N don. ඊළඟ වචනේ තමයි call. K O L call. A කියන වවල් එකෙන් එයා නිර්මාණය කරන ඊළඟ සවුන්ඩ් එක තමයි a කියන්නේ. Right බලන්න උදාහරණය. car. K A කා. ඉතින් මෙන්න මේ කා කියනකොට අවසානෙටම තියෙන අකුර තමයි R කියන්නේ. අපිට R කියන අකුර නිර්මාණය කරලා දුන්න සවුන්ඩ් එක මොකද්ද? R. නමුත් මෙන්න මෙතනදී අපි ඒ R කියන සවුන්ඩ් එක කියවන්නේ නැහැ. අපි A R කියලා කාර් කියලා ඒ වචනය කියවන්නේ නැහැ. අපි ඒ වචනය කියවන්නේ කා කියලා. නමුත් ඇයි ඒ අපි R අකුර කියවන්නේ නැත්තේ? මතක තියාගන්න යම් කිසි වචනයක කෙළවරට හරි මැදට හරි R අකුර යෙදෙනවා නම් අන්න ඒ වගේ අවස්ථාවලදී අපි ඒ R අකුර සයිලන්ට් කියනවා. ඒ කියන්නේ ඒ R අකුර අපි R කියලා ශබ්ද නගලා කියවන්නේ නැහැ. ඉතින් ඒ හේතුව මත තමයි අපි මෙන්න මේ වචනය car කියලා කියවන්නේ නැතුව car කියලා කියවන්නේ. ඊළඟ උදාහරණය බලන්න. art. art. මෙන්න මේකෙදිත් R අකුර වචනේ මැද තියෙන නිසා තමයි අපි ඒක සයිලන්ට් කරලා තියෙන්නේ. ඊළඟ උදාහරණය. first. ast. first. ඊළඟ වචනේ තමයි march. m a c h. march. right. a කියන වවල් එකෙන් එයා ඊළඟට අපිට නිර්මාණය කරලා දෙන සවුන්ඩ් එක තමයි a කියන්නේ. මෙන්න මෙතනදී මම වවල් සවුන්ඩ් දෙකක් දක්වලා තියෙනවා a e කියලා. නමුත් අපි වචනය කියවනකොට මෙන්න මේක ae කියලා වෙන් වෙන් වශයෙන් ඇහෙන්නද කියවන්නේ නැහැ. ඒක වවල් සවුන්ඩ් දෙකක් වුණාට අපි එක ළඟ එක කියවනකොට ඇහෙන්නේ අපිට ae කියලා. හරි. ඕගොල්ලන්ට ඒක පැහැදිලි වේවි අපි වචන ටික කියවනකොට. බලන්න පළවෙනි වචනය මොකද්ද? came. ae. came. බලන්න මෙන්න මෙතන came කියන වචනේ ඇතුලේ තියෙන a කියන වවල් එකෙන් අපිට එයා ලබා දෙන සවුන්ඩ් එක තමයි a කියන්නේ. ඒ නිසා තමයි අපි ඒ වචනේ ප්‍රොනවුන්ස් කරන්නේ came කියලා. හරි. දැන් ඔයගොල්ලන්ට මෙහෙම ගැටලුවක් ආවොත් මේ came කියන වචනේ අවසානෙට e අකුරක් තියෙනවා. ඉතින් මම ඒක ප්‍රොනවුන්ස් කරේ නැහෙනි. ඉතින් මෙන්න මෙතනදිත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ කාරණය තමයි වචනෙක කෙළවරට වවල් සවුන්ඩ් එකක් එනවනම් අන්න ඒ වවල් සවුන්ඩ් එකත් සයිලන්ස්. මම කලින් R අකුර ගැනත් කරුණක් ඔයගොල්ලන්ට මතක් කළා. ඒ වගේම මෙන්න මේ වචනයක කෙළවරට වවල් සවුන්ඩ් එකක් එනකොට අන්න ඒ සවුන්ඩ් එකත් බොහෝ විට සයිලන්ට් කියන දේ මතක තියාගන්න.
ඉතින් අන්න ඒ නිසා තමයි අපි මේ වචනයේ අගට e කියන අකුර තිබුණත් ඒක කේමේ එහෙම කියලා කියවන්නේ නැත්තේ. අපි ඒක කියවන්නේ කේයින් කියලා. බලන්න ඊළඟ වචනය m a m නේ. ඉතින් මේ name කියන වචනේ අගට තියෙන e අකුර vowel එකක්. ඒ නිසා තමයි අපි ඒ vowel අකුර silent කරලා name කියලා කියවන්නේ. ඊළඟ example එක a day. Last example gate. G a t gate. A කියන vowel එක මගින් අපිට නිර්මාණය කරලා දෙන ඊළඟ sound එක තමයි මේ a කියන්නේ. මෙන්න මේ a කියන sound එක බොහෝ විට භාවිතා වෙන්නේ a i r කියන අකුරු තුන එකට යෙදෙන අවස්ථාවල හෝ a r e කියලා a අකුරු තුන එකට යෙදෙන අවස්ථාවලදී. හයි උදාහරණ බලනකොට වඩාත් පැහැදිලි වේවි. බලන්න air. ඊළඟ වචනේ h air hair. ඊළඟ වචනේ k air care. අවසාන වචනේ m air mere. ඉතින් මෙන්න මේ විදියට අපිට a කියන vowel එකෙන් එයා නිර්මාණය කරන vowel sounds කිහිපයක් ඉගෙන ගන්න පුළුවන්. අපි මේ අද කියලා දුන්න දේවල් ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න වගේම අපිව subscribe කරන්න අමතක කරන්න එපා.